සුබ දවසක් කියලා පිළිගන්නවා මම ඔයාලව මගේ YouTube channel එකට. ඉතින් වෙනද වගේ මම මගේ මේ channel එකේදී මේ වීඩියෝ එකේදී සාකච්ඡා කරන්නේ database management system practical question series එක යටතේ 20 වෙනි ප්‍රශ්නේ. ඉතින් මම මෙතනදී question 20 select කරගන්නවා. මේ තියෙන්නේ question 20 එකේ ප්‍රශ්න ටික. ඔයාලට මතක ඇති මගේ කලින් වීඩියෝස් වලදී මම එක දිගටම වීඩියෝස් පෙළකින් එකම ප්‍රශ්නයක් සාකච්ඡා කළා. ඉතින් ඒ ප්‍රශ්න වලට අදාළ තවත් එක් ප්‍රශ්නයක් සාකච්ඡා කරන්නයි මම මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඉතින් මේ ප්‍රශ්නේ අපේ පළවෙනි එකේ කියන්නේ find the number of students who participated in the first term science subject. ඉතින් අපිට මෙතෙන්දී කුවරි තමයි යූස් කරලා තියෙන්නේ. කුවරි වල දැනුමක් අපිට තියෙනවද කියලා මේ ප්‍රශ්න වලින් අපිට බලා ගන්න පුළුවන්. අපි බලමු අපේ ප්‍රශ්නට අනුව කුවරි කොහොමද එන්නේ කියලා. මෙතනදී අහන්නේ ෆස්ට් ටර්ම් එකට සයන්ස් සබ්ජෙක්ට් එකට සහභාගී වෙච්ච ස්ටුඩන්ට්ස් ලා ගාණයි අහන්නේ. ඉතින් මෙහෙම කුවරි ටැබ් එක ඕපන් කරලා මම මෙන්න මේ විදිහේ කුවරි එකක් ටයිප් කරනවා. සිලෙක්ට් කුවරි එකක් තමයි අපිට මෙතනදී යූස් කරන්න තියෙන්නේ. ඔන්න ඔය වගේ රිසල්ට් එකක් ආව අපිට 9 දෙනෙක් ඉන්නවා කියලා අපිට පෙන්නනවා. මෙතනදී අපිට ඒ 9 දෙනාට දීලා තියෙන නේම් එක count student exam marks record term කියන නේම් එකම මෙතන දීලා තියෙන්නේ. අපිට මෙන්න මේ විදිහට මෙන්න මෙතන as එකක් use කරලා අපිට නේම් කරන්න පුළුවන් අපිට ලැබිච්ච රිසල්ට් එක මොකද්ද කියලා. මම මෙතනදී නේම් කරන්නේ as කියලා දාලා exam written student කියලා. ඊට පස්සේ නැවත කුවරිය එක්සිකියුට් කරාම අපේ රිසල්ට් එකට නේම් වෙලා තියෙනවා exam written student කියලා. ඊට පස්සේ අපි දෙවෙනි ප්‍රශ්නේ බලමු. Second question, what is the minimum score obtained by the first term students? First term එකේ අඩුම ලකුණු ගත්ත ළමයාගේ ලකුණ මොකක්ද කියලායි මෙතනදී අහන්නේ. අඩුම ලකුණු මොකක්ද කියලායි මෙතනදී අහන්නේ. අපි බලමු කොහොමද මෙතනදී කුවරි එක යූස් කරන්න කියලා. මෙතනදී අපි යූස් කරන්නේ සිලෙක්ට් කුවරි එකක්. සිලෙක්ට් කුවරි එකක් හරහා min කියන වර්ඩ් එක තමයි අපි මෙතනදී යූස් කරන්නේ. මෙන්න මේ විදිහට මම කුවරි යූස් කරන්නේ. මෙතනදී ටේබල්ස් අතර රිලේෂන්ෂිප් තියෙන නිසා මම ජොයින් කුවරි හෝ සබ් කුවරිස් තමයි යූස් කරන්නේ. එතකොට අපේ රිසල්ට් එක නිවැරදිව අපිට ලැබෙනවා.
අපේ කෝරියකට අණු ආංශක 10.5යි කියලා ලැබිලා තියෙනවා. මම මෙතන අපිට ලැබෙන රිසල්ට් එක නැවත රීනේම් කරනවා as කියන වර්ඩ් එක යූස් කරලා මම මෙතනදී මේ 10.5 කියන රිසල්ට් එකට නේම් එක දෙන්නේ lowest marks in first term test කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට lowest mark in first term කියන නේම් එකට 10.5 හම්බෙලා තියෙනවා. අපේ data කියන table එකට ගියාම first term එක කියන්නේ එක කියන ID එකකින් තියෙන අඩුම ලකුණු මෙතන පෙන්වන්නේ 10.5 කියලයි. අපේ ඊළඟ ප්‍රශ්නේ ගත්තාම find the number of students who participated in second term test maths subject. maths subject එක සහභාගී වෙච්ච first term එකේ විභාගෙට ඉදිරිපත් වුණ ස්ටුඩන්ට්ස් ලා ගාන කීයද කියලා මෙතනදී අපෙන් අහන්නේ. මෙතනදී count කියන word එක මම use කරනවා. මෙන්න මේ විදිහටයි මම මේ ප්‍රශ්නෙට query එක type කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට ඒ query එකට අදාළ result එක ආවේ. මම මෙතන මේ result එකට name එකක් දෙනවා as කියලා. number of students participate in mathematics in second term test කියලා තමයි මම මෙතන name එක දෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට අපිට result එක ලැබුණා. අපේ ඊළඟ ප්‍රශ්නේ which subject got the lowest mark in the first term? first term එකේදී අඩුම ලකුණු ගත්ත subject එක මොකක්ද කියලායි මෙතනදී අහන්නේ. ඉතින් ඒකට මෙන්න මේ වගේ query එකක් තමයි මම use කරන්නේ. ෆස්ට් ටර්ම් ටෙස්ට් එකේදී අඩුම ලකුණු අරන් තියෙන සබ්ජෙක්ට් එක. ඒ ලාස්ට් ක්වෙස්චන් එක find the name of the student who got the lowest mark in all subject in the first term. ෆස්ට් ටර්ම් එකේ සියලුම සබ්ජෙක්ට් වලට අඩුම ලකුණු ගත්තු ළමයාගේ නේම් එක තමයි මෙතනදී අහන්නේ. මෙහෙම තමයි ස්ටාර්ට් කරන්නේ. සිලෙක්ට් query එකක් තමයි මෙතනදිත් අපි යූස් කරන්නේ. මෙතනදි සිලෙක්ට් කරලා අපිට ඕනේ ස්ටුඩන්ට් ගේ නේම් එක තමයි ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම query එක යූස් කරන්නේ.
ඉතින් ඒ query එක execute කරාම අපිට first name එකයි last name එකයි දෙනවා. කසුන් රාජරත්න කියන කෙනා රාජ මන්ත්‍රී කියන කෙනා තමයි අඩුම ලකුණු අරන් තියෙන්නේ. ඉතින් ඔන්න ඔහොමයි මම මගේ question 20 සාකච්ඡා කරේ. දිගටම මාත් එක්ක රැඳේ ඉන්න මගේ question series එක සාකච්ඡා කරන්න. මේ IT World with Hanse YouTube channel එක.